හායි යාළුවනේ. ඔයාලා එකතු වෙලා ඉන්නේ විසිට් LK YouTube channel එකත් එක්කයි. ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම තමයි මේ වගේ videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් bell icon එකත් click කරන්න. මේ තමයි සුන්දර ඇල්ල ප්‍රදේශයේ පිහිටලා තියෙන දෙමෝදර රේල්වේ ලූප්. එහෙමත් නැත්නම් අපි කවුරුත් දන්න දුම්රිය ජටාව. මේක පිහිටලා තියෙන්නේ මුහුදු මට්ටමේ සිට අඩි 2994ක් පමණ ඉහළින්. මේක අයත් වෙන්නේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයට. මේක ඉදිරිලා තියෙන්නේ 1923 පෙබරවාරි 5 වෙනිදා. විශේෂම දේ තමයි එවකට ලංකාව පාලනය කරපු ඉංග්‍රීසීන්ට පවා ප්‍රශ්නයක් වුණ මේ දුම්රිය මාර්ගය ඉදිකිරීමට අදහස් ඉදිරිපත් කරලා තියෙන්නේ දේශීය තේවතු හිමියෙක් වූ ජයසේන විමල සුරේන්ද්‍ර මහතා. ඉතින් යාළුවනේ අපි අද කතා කරන්න යන්නේ අපි කවුරුත් දන්න ලස්සන තැනක හැංගිච්ච සුන්දරත්වය ගැන. ඉතින් එකතු වෙලා ඉන්න විසිට් LK YouTube channel එකත් එක්ක. අද අපි කතා කරන්න හිතුවේ මේ රේල්වේ ලූප් එක ඔයාලට හරියටම බලා ගන්න පුළුවන් තැන ගැන. මේ තැන පිහිටලා තියෙන්නේ බණ්ඩාරවැල බදුල්ල ප්‍රධාන මාර්ගයේ. දෙමෝදර හන්දිය පහු කරලා කිලෝමීටර් 4.5ක් පමණ යනකොට ඔයාලට තේවත් එකට යන පාරක් දකින්න පුළුවන්. ඒ පාර ඔස්සේ තවත් කිලෝමීටර් 5ක් පමණ යනකොට ඔයාලට ගරා වැටෙන කුඩා නිවසක් දකින්න ලැබෙනවා. ඒ අසරින් ඉදිරියටම ගියාම ඔයාලට දකින්න පුළුවන් වාසල බැද්ද vantage point එක. ඉතින් ඔයාලට මේ වගේ ලස්සන දර්ශනයක් බලා ගන්න පුළුවන් දෙමෝදර රේල්වේ ලූප් එකේ. ඒ වගේම වැදගත්ම දේ තමයි ඔයාලා මෙතනට යනවා නම් අනිවාර්යයෙන්ම බදුල්ල ඔස්සේ හෝ කොළඹ ඔස්සේ දුම්රියක් යන වෙලාවක තමයි යන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මෙතන සුන්දරත්වය හොඳටම විඳගන්න පුළුවන් වෙන්නේ.
විසිටල්ගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. අමතක කරන්න එපා අපිව subscribe කරන්න. මේ වගේ ලස්සන දේවල් ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න.